අයිබෝන් සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා BeautyHarbour.lk YouTube channel එකට. ඉතින් වෙනද වගේම අලුත් වීඩියෝ එකකින් මම ඔයාලව හම්බෙන්න ඇවිත් ඉන්නවා. අද මම කතා කරන්නේ මේ දවස්වල අපින් ගොඩක් දෙනෙක් අහන නිෂ්පාදනයක් පිළිබඳව. The Ordinary brand එකේ එන Azelaic Acid Suspension 10 කියන ක්‍රීම් එක ගැන. ඉතින් ඉදිරියේදී සුන්දර මනමාලියක් වෙන්න බලාපොරොත්තු ඉන්න ඔයාලටත් මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් Azelaic Acid Suspension 10 කියලා කියන්නේ මොකක්ද? ඒකෙන් ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා අපි බලමු. වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න කියලා ආරාධනා කරන ගමන් ආදරෙන් මතක් කරනවා. ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන notification bell icon එකත් click කරලා තියාගන්න මේ වගේ videos ආපු ගමන් බලන්න. ඉතින් අද මම කතා කරන්නේ The Ordinary brand එකේ එන Azelaic Acid Suspension 10 HA කියන ක්‍රීම් එක ගැන. The Ordinary brand එකේ products ගැන ගත්තොත් එහෙම ගොඩක් videos මම අරන් තියෙනවා. acne වලට තියෙන products ඒ වගේම anti aging එකට කොහොමද use කරන්න හොඳයි වගේ pigmentations තියෙනවා skin වලට මොනවද use කරන්න හොඳ කියලා වීඩියෝ බොහොමයක් අරන් ඉඳලා තියෙනවා. ඉතින් අද මම කතා කරන්නේ skin lightening කරගන්න අපේ skin එක නිරෝගීව පැහැපත් කරගන්න use කරන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක් වෙන The Ordinary brand එකේ එන Azelaic Acid Suspension 10 HA කියන ක්‍රීම් එක ගැන. ඉතින් ඒ වගේම තමයි ඔයාලා ළඟකදී සුන්දර ලස්සන මනමාලියක් වෙන්න බලාපොරොත්තු ඉන්න කෙනෙක් නම් ඔයාලගේ රූටින් එකේ තියෙන්න ඕන හොඳම ප්‍රොඩක්ට් එකක් තමයි මේ Azelaic Acid Suspension 10 කියන ක්‍රීම් එක. ඉතින් ඔයාලගේ ස්කින් එක බ්‍රයිට්නින් කරගන්න හොඳ පැහැපත් නිරෝගීමත් සමක් ලබා ගන්න යූස් කරන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක් තමයි The Ordinary brand එකේ එන Azelaic Acid Suspension 10 කියලා කියන්නේ. ඉතින් අපි බලමු මේ ක්‍රීම් එකෙන් අපිට ලැබෙන ප්‍රයෝජන මොනවද කියලා. Azelaic acid කියලා කියන්නේ මොනවාද? Azelaic acid කියලා කියන්නේ කාබනික සංයෝගයක්. ඉරිඟු, තිරිඟු, බාර්ලි වගේ මේ වගේ ස්වභාවික දේවල් වලින් ලබා ගන්න පුළුවන් කාබනික සංයෝගයක් තමයි Azelaic acid කියලා කියන්නේ. ඉතින් Azelaic acid ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා අපේ ස්කින් එකේ සෞඛ්‍ය තියාගන්න වගේ තමයි අපේ නායකරත් ගොඩක් ප්‍රයෝජනවත් වෙන ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි මේ Azelaic acid කියලා කියන්නේ. ඉතින් මේ Azelaic acid වලට පුළුවන්කම තියෙනවා අපේ ස්කින් එකේ පිම්පල්ස් ඇති වෙන්න පුළුවන් බැක්ටීරියා වලට එරෙහිව කටයුතු කරලා ස්කින් එකේ ඇක්නි තත්ත්වයන් පාලනය කරන්න. ඒ වගේම අපේ ස්කින් එකේ තියෙන ඔයිල් කන්ට්‍රෝල් කිරීමේ හැකියාවකුත් මේ Azelaic acid වලට තියෙනවා. ඒ වගේම තමයි රොසසියා තත්ත්වය අපේ ස්කින් එකේ රෙඩ්නස් ඇති වෙලා තියෙනවා නම් ඒ රෙඩ්නස් ඇතිවීම වළක්වලා ස්කින් කලර් එක කලර් එකට අරගන්න ගොඩක් උදව් වෙන ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි මේ Azelaic acid කියලා කියන්නේ. ඒ විතරක් නෙමෙයි අපේ ස්කින් එකේ පිග්මන්ටේෂන්ස් තත්ත්වයන් තියෙනවා නම් පිග්මන්ටේෂන්ස් ඇති වෙන්න තියෙන ඉඩකඩ අඩු කරනවා වගේම පිග්මන්ටේෂන් හයිපර් පිග්මන්ටේෂන්ස් තියෙනවා නම් ඒ පිග්මන්ටේෂන් එක ලයිට් කරන්නත් උදව් වෙන ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි මේ Azelaic acid කියලා කියන්නේ. ඉතින් මේ Azelaic acid අපිට පුළුවන්කම තියෙනවා බ්‍රෙස්ට් ෆීඩ් කරන මදර් කෙනෙක්ට. ඒ වගේම ප්‍රෙග්නන්සි පීරියඩ් එකේදී උනත් කිසිම ගැටලුවක් නැතුව භාවිතා කරන්න පුළුවන් ගොඩක් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි මේ Azelaic acid කියලා කියන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ The Ordinary brand එකේ එන Azelaic Acid Suspension 10 HA කියන ක්‍රීම් එක පිළිබඳව. ඉතින් මේ ක්‍රීම් එක මොන වගේද? මොන වගේ ස්කින් වලටද යූස් කරන්න පුළුවන්? කොහොමද පාවිච්චි කරන්න කියලා අපි බලමු. ස්වභාවික ධාන්‍ය වර්ග වලින් ලබා ගන්න Azelaic acid අන්තර්ගත වෙලා තියෙන Azelaic Acid Suspension 10 HA කියන මේ ක්‍රීම් එක ඉතා ප්‍රබල ප්‍රතිඔක්සිකාරකයක් විදිහට අපේ ස්කින් එකේ ක්‍රියා කරනවා. ඉතින් අපේ ස්කින් එක බ්‍රයිට්නින් කරගන්න පැහැපත් කරගන්න ගොඩක් හොඳ නිෂ්පාදනයක් විදිහට සැලකන්න පුළුවන් මේ The Ordinary brand එකේ එන Azelaic Acid Suspension 10 HA කියන ක්‍රීම් එක. ඉතින් මේක ඕනම ස්කින් එකකට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපේ ස්කින් එකේ ඇක්නි තත්ත්වයන් තියෙනවා නම් ඇක්නි තත්ත්වයන් හින්දා ඇවිල්ලා තියෙන අඳුරු ලප කැලල් තියෙන ස්කින් එකක් නම් ඔයාලටත් මේ නිෂ්පාදනය භාවිතා කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි පිග්මන්ටේෂන්ස් තත්ත්වයන් තියෙනවා නම් හයිපර් පිග්මන්ටේෂන්ස් තත්ත්වයක් තියෙනවා නම් ඒ හයිපර් පිග්මන්ටේෂන් තත්ත්වය අඩු කරගන්න යූස් කරන ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක් තමයි මේ Azelaic Acid Suspension 10 කියන ප්‍රොඩක්ට් එක. ඉතින් ඒ වගේම අපේ ස්කින් කම්ප්ලෙක්ෂන් එක වැඩි කරගන්නත් අපිට පුළුවන් මේ Azelaic Acid Suspension 10 HA කියන ක්‍රීම් එක යූස් කරන්න. ඉතින් ඔයාලට තියෙන ස්කින් එක ගොඩක් ඩල් වෙලා ඒ වගේම ස්කින් කලර් එක කලර් එකකට නැත්නම් ස්කින් එකේ ටිකක් ඩාර්ක් පැචස් තියෙන ස්කින් එකක් නම් ස්කින් එකේ කිසිම බ්‍රයිට්නින් එකක් නැත්නම් ඔයාලට යූස් කරන්න හොඳ ප්‍රොඩක්ට් එකක් තමයි මේ Azelaic Acid Suspension 10 කියලා කියන්නේ. ඉතින් මේ ප්‍රොඩක්ට් එක ඕනම ස්කින් එකකට භාවිතා කරන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ ඔයිල් කොම්බිනේෂන් ස්කින් එකක් වෙන්න පුළුවන්. එතකොට
dry skin එකක් වෙන්න පුළුවන්, normal dry skin එකක් වෙන්න පුළුවන්, ටිකක් sensitive skin එකක් වෙන්න පුළුවන්. sensitive skin එක නම් ඔයගොල්ලෝ පාවිච්චි කරනකොට මේක patch test එකක් කරලා පාවිච්චියට ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා මේක skin එකට හුරු වෙනකන් දවසක් හැර දවසක් routine එකේ morning evening දෙකටම use කරන්නේ නැතුව night time routine එකේදී විතරක් use කරන්න ගන්න පුළුවන්. ඒ වගේ අපිට use කරන විදිහ වෙනස් කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ azelaic acid suspension එකත් එක්ක use කරන්න හොඳ නැති ingredients ඒ වගේම තමයි use කරන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් මේ azelaic acid suspension 10 කියන product එකත් එක්ක use කරන්න හොඳ නැති ingredients විදිහට use කරන්න හොඳ නැති products විදිහට copper peptide, ඒ වගේම peptide, retinol, direct vitamin C, niacinamide powder, ඒ වගේම saccharomyces ferment 30% milky tone එක කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ නිෂ්පාදනයන් directly azelaic acid එකත් එක්ක use කරන්න හොඳ නැහැ. නමුත් ඔයාලගේ මේ ingredients හරි මේ products හරි ඔයාලා use කරනවා නම් morning routine එක, night time routine එක වගේ වෙනස් කරලා ඔයාලට ගැටලුවක් නැතුවම use කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිෂ්පාදනයන් use කරන්න හොඳ නැහැ කියන එක නෙමෙයි කියන්නේ. directly මේ azelaic acid එකත් එක්ක ඒ නිෂ්පාදනයන් භාවිතා කරන්න බෑ කියන එක. ඉතින් ඔයාලට මේ නිෂ්පාදනයන් තියෙනවා නම් ඔයාලට ඒ ගැන ගැටලුවක් තියෙනවා නම් මේක කොහොමද යූස් කරන්න කියලා ඔයාලට පුළුවන් අපිට කතා කරන්න. කතා කරලා ඒක ගැටලුව විසඳගෙන ඔයාලට මේ නිෂ්පාදනයන් හරි විදිහට පාවිච්චි කරලා හොඳ රිසල්ට් එකක් අරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ azelaic acid suspension 10 කියන product එක අපිට පුළුවන් morning ඒ වගේම evening කියන routine දෙකටම පාවිච්චි කරන්න. ඔයාලා morning time එකේදී මේක use කරනවා නම් අනිවාර්යෙන් suns protection එක SPF 50 හෝ 50 වලට වඩා වැඩි අගයකින් තියෙන sunscreen එකක් අනිවාර්යෙන්ම use කරන්න ඕනේ. ඉතින් මේ azelaic acid suspension කියන product එක මම කිව්වා ඕනම skin එකට භාවිත කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලගේ skin එක brightening කරගන්න use කරන්න ගොඩක් හොඳ product එකක්. කිසිම chemical එකක් නැතුව skin එක නිරෝගීව පැහැපත් කරගන්න use කරන්න පුළුවන් ගොඩක් හොඳ product එකක් විදිහට මේ azelaic acid suspension 10HA කියන product එක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ වගේම bright කෙනෙක් වෙන්න ඉන්න ඔයාගේ skin care routine එකටත් මේ නිෂ්පාදනය එකතු කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලගේ routine එක අනුව කොහොමද මේ නිෂ්පාදනය එකතු කරගන්නේ, ඒ වගේම ඔයාගේ skin condition එක අනුව කොහොමද මේක use කරන්න කියලා වගේ ගැටලු තත්ත්වයන් ඉන්න පුළුවන්. ඉතින් මේ ගැටලු අපිට ඉදිරිපත් කරලා හරි විදිහට මේ cream එක use කරලා result අරගන්නේ කොහොමද කියලා ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් අපිට කතා කරලා ඒ නිෂ්පාදනය භාවිතා කරන විදිහ, ඒ වගේම routine එකේ තියෙන නිෂ්පාදනයන් එක්ක කොහොමද භාවිතා කරන්න ඕනේ කියන එක හරියට निराකරණය කරගෙන මේ නිෂ්පාදනය භාවිතාවට ගන්න එක තමයි ගොඩක්ම හොඳ වෙන්නේ ඔන්ලයින් කෙනෙක් වෙන්න ඉන්න කෙනෙක් නම්. ඉතින් අද අපි කතා කරේ BeautyHarbour brand එකේ තියෙන azelaic acid suspension 10HA කියන cream එක ගැන. ඉතින් මේ නිෂ්පාදනය ගැන තව දුරටත් දැනගන්න ඔයාලට තියෙන ගැටලු අපිට ඉදිරිපත් කරලා එහා එක ගැන වෙන්න පුළුවන්, skin එක ගැන වෙන්න පුළුවන්, beauty සම්බන්ධව තියෙන මේ ඕනම ගැටලුවක් අපිට ඉදිරිපත් කරලා ශේෂ්ත්‍රීය පළපුරුදු සහිත ප්‍රවීණ beauty advisors හරහා advice එකක් අරගෙනම මේ නිෂ්පාදනයන් වගකීමක් සහිතව ඔයාලට ගෙදරටම ගෙනවා ගැනීමේ හැකියාවක් දැන් BeautyHarbour.lk වෙබ්සයිට් එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි, ඔයාලට මේ වීඩියෝ එක හොඳයි ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා නම් යාළුවෝ අතර ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේ වීඩියෝස් ආපු ගමන් බලන්න ළඟම තියෙන notification bell icon එකත් click කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙමින් හැමෝටම සුබ දවසක්.